ஹலோ மாதவ மன் ரங்க ஆ கேன ரங்க ஹெட்ட மட்ட லபுன அலுத் கெதெட்ட மம் பதின்சிட யான ஆ மை கங்க்ராச்சுலேஷன்ஸ் தேங்க் யூ மே கிரியுதுர வන්න තියෙන්නේ 10යි 20ට டெஃபினிட்லி மங்க வேலாவட மங்க மேதாவிட்டත් කිව්වා එයාට 10 ඉඳන් 12 වෙනකල් ප්‍රෝග්‍රෑම් එකක් කියලා කිව්වා එයා 12න් පස්සේ හරි මං වෙලාවට එන්නම්කෝ තෑන්ක් යූ රංග මොනවද මගෙන් කරෙන්න ඕන මොනවත් නැහැ ඔයා එන එක විතරයි වෙන්න ඕන රංග කතා කරේ මට කෝල් කරා හිටේ අලු දෙදරකට යනවලු හිටේ නිවැරදි වෙලාවක් නම් මට යන්න හම්බෙන්නේ නැහැ අපෝ මොකක් හරි වාගේ වැරද්දක් අල්ලගන්න බලාගෙන ඇත්තේ හෙට කරන්න ප්‍රෝග්‍රෑම් එකක්වත් මගේ ඔළුවට එන්නේ නැහැ පුළුවන් නම් කරුණු හොයාගන්න මට සබ්ජෙක්ට් එකක් තියෙනවා මොකද්ද පාරම්පරික දේශීය වෙදකම හොඳ සබ්ජෙක්ට් එකක් තමයි බලමු මේ මොකද මේ? මිනිස්සු එයා මගේ පස්සෙන් පන්නනවා. මේ මොකටද? ඉස්සර පස්ස කියන්නේ ඉක්මනට යන්. දුව හොඳටම බය වෙලා. කවුද පොලිසියට ගිහලා මේත්? එයා ෂොක් වෙලා වගේ. කවුද සුරම මේ අපි දුව වගේම කිසිම අතකින් වෙනසක් නැති ළමයා මට මහා බයක් දැනෙනවා මට හිතෙනවා මොකද්ද ලොකු කරදරයක් මගේ එනවා කියලා කොදුව එයා කාමරෙන් එළියටවත් එන්නේ නැහැ හොඳටම බය වෙලා එයාට බය වෙන්න එපා කියන්න මං ස්පෙෂල් ටීම් එකක් දාලා ওই ගර්ල්ව හොයාගන්නවා සුරට ජයමාන්න දුවගේ වෙඩින් එක කිව්වද එත නේද? ඔව්. මම ලංකාවට ආවයි කියලා දැනගෙන මටත් එන්න කිව්වා. ආරංග එන්න රංග එන්න. ඔක්කොම මොනවද වුණ හදන්නේ? මොනවද හොඳ? තේ හොඳ. ඉතින් රංග මේ මම මේ ආවේ ඉස්සල්ලාම අර channel එකේ මේදාවිට ආයි ජොබ් එක කරන් දුන්නට තෑන්ක් කරන්න. ඒක මොකද්ද? මං හොයලා බැලුවා. ඒ ළමයා හොඳට ප්‍රෝග්‍රෑම් කරන කෙනෙක්. අනිත් එක මට දුන්නු ගෙදරට මම හෙට පදිංචි ට යනවා. ආ ඇත්තද? හෙට 10යි 20ට තමයි ගෙදරට ගෙවදින්න තියෙන්නේ. මං ආවේ ඒ වෙලාවට එන්න කියන්න. සූරි හෙටනේ වෙඩින් එක? බෝරු සෙරමනි කීයටද? මට මතක හැටියට නමයකුත් ගන්නට හරි අප්සෙට් එකනේ රංග මගේ හොඳම යාළුවගේ දුවගේ වෙඩින් එක හෙටම වෙඩින් එක තියෙන්නේ කොළඹ නෙමෙයි මාතර කමන්නේ මිස්ටර් සැම්සන් එහෙනම් පස්සේ වෙලාවක එන්නකෝ රංග පිප්පකට් කාර්යය ගැන රිසර්ච් එකක් කරලා පත්තරේට ලියන්න ඔව් රංග ඒක හරි ප්‍රයෝජනවත් වෙයි මිනිසුන්ට අපි එක සැරයක් එක් කළා ඒ හැමෝම එක කරන්නේ නැති බැරි කමට. එක්ක දරුවට කිරිපිටි ගන්න. එහෙම නැත්නම් අම්මට බෙහෙත් ගන්න. මාර අප්සෙට් එකනේ. මිනිහා කාමරේ ඉන්නවා කිව්වට කාමරේ නැහනේ. කාර් එක දෙනවයි කිව්වනේ. ඔව්. අද නෝරදවම දෙනවයි කියලා කිව්වා. ෆෝන් කරලා බලන්න. මම කෝල්ස් ගත්තා. රින්ග්ස් යනවා මිනිහා ගන්න. කතා කර හලෝ රංග
Mr. Liene kege mata miss call pahapma tibuna. Oh Ranga, ara wedeta oya kaamare innoy kiwwe. Man oyage kaamareta ewith aapahu yana gama. Ane Mr. Liene ge ada mata harima bisi dawasak. Mokada man hita aluth gedarakata padinchita yanawane. Me wedeta wedi welawak yanne. Bæha, ape ammata man kiyuwa mama kenek ekka enna kiyala. Egulanwa hawasa 5 maata bus stand ekin ganna one. Sorry Mr. Liene, passe davasaka balamu. Mokada weda kaliyudu? Mama Mr. Samson ta invite karanna giya. Eyata heta enna wenna ne. Samson kituwa man wageema kenek. Man hituwe eya heta enawa nan oya inna. Noyen ekath hondai. Monawada kalpana karanne? Nah, mukut nih. Wenek kau tidak ini? Kata wat kiu wenek. Madu wat kiu wa. Meda wita hita evela wat inna behai kiu wa. Apa amma ino? Amma di kita mikir terus ini. Mangki ino. Ewu nate ya ini dek iya nabe. Gami idan ti ino ani. Alut mutiak kan non kiri uturan. Apa iya naga mangarake nih ya? Kiri botol ikut gan nabe? Mang identity kela, kiri batte gue thadagin enna. Mang adugan e, medawi wadekarna channel leke Mr. Irwin tawat, Mr. Duncan tawat kiuwe ne. Mata gayat dino te egolo mulik kampi wela ne. Me, mang hito aga alut kedera tena kota, mono ada gain no ne. Eka deh. Mono ada. Oyage honda hita. Egitin genna ona deyak neweene. Eka tiyenawane. Man hita enakota wage aluth gedara tiyanna assana ona mata ekak genna. Sanvidhanaatmakawa kerena me pippocket gahilla wahama nathara karanna one. Metana pippocket gassana mudala illa inna. Pocket gahala polisi yang ngeluh ama, usaha ini kita lepas dia lagi dekat ni mudah lari lah. Maya ya mede keran na, apai samaj ya maya metan tertalu kalau tiin ni. Apai maya ya purut tak panik keran dua ni. Adak naya sir, mana kerat purut dat tarin be. Pippokat kariu wedi bela, maya ya hundar endala, wedagat nona lebagi samaj ini ni. Samalni sepali, heta civil pita gila. Megan hundar hodi si karan dua nih. Ekke nih pocket gak gua dasar. Thawat detun dene, egula araksha ut ahal pahalin no. Atatam allegan nih kota, delipi bagi ayu tu pawi cikaran nih dati no. Api ekat sudan mih yan dua nih. Hari sir. Mang hitan nih, wedin nih ekat yanu. Ay enak kota, make progress sekat dakin dua nih. Okay sir. Mang ek sare kut kiwa. Mamme mam bandin inna mahatyata nokiyawa palaweni gam. Hebe egena waradawa hitanne pa. Monada mata kiyanna thiyenawa kiwe? Devinda. Gedatta adareta katha kale Deva kiyala. Passe banti una. Avurudu ganakata passe Deva kiyala kenek mata katha kala. Mang ehwe Deva kohomada banti une kiyala. Mage taatha etherai mata Deva kiyala katha kare. Amma mul dawasala mata katha kala. Mage taatha patuwasa dukhamkaruwek parai. Taathata hatiya thibuna. Ita passe taathata weda karaganna beru una. Mang etukota ate panthi. Ma school yana gamana nathuwa. Nahatthala menim market ke badusan kya. Ema badusan ni dana be. Alut nata ame kenu kete ni dana ina ida dini ne. Pas emang hotel lele pinggang hitu. Hira itu gie kau muda. Asa itu malu pang kela kaya kela. Muda lali mat hotel ame gayu. Mang gahane kim berindem. Pol bidin piye endam lagi gayu.
ඒකෙන් තමයි මං ඉස්සල්ලාම හිරේට ගියේ. ඒ වයස කීයේදීද? එතකොට මට වයස අවුරුදු 14. ආ පරිවාසයට ඇරියා. මං එතන අවුරුදු 4ක් හිටියා. මං එතනින් එළියට ආවේ කවදාත් මේ විදිහේ වැඩ දෙයක් කරන්න නැහැ කියලා හිතාගෙන. ඒ කරපු වැඩත් කලේ හිතලා නෙමෙයි. ඔව්. ඊට පස්සේ මං බයිසිකලේ පෙට්ටියක් බැඳගෙන මාළු වික්කා. ආ මාළු මාකට් එකේ සීට්ටුවකට ගියා. මම මාළු ඉකුරලා හම්බ කරපු සල්ලි වලින් තමයි මගේ ලෙඩ වුණ තාත්තාමයි අම්මයි බලාගෙන මං ඉස්කෝලේ ඇරි. ඒත් වැඩි දවසක් මට මගේ පාඩුවේ රස්සාව කරගෙන ඉන්න ඉඩ දුන්නේ. මං සීට්ටු දාපු මුදලාලේ මගේ සීට්ටු වල සල්ලි දුන්නේ නැහැ. අමාරුවෙන් ගියක් ගියක් ගානේ බයිසිකලේ පෙදලා උගුරු කට ලී රහ වෙනකම් මාළු කියලා කෑ ගහලා හම්බ කරගත්ත සල්ලි නොදුන්නම් හේත් මං ඉවසුවා. ඉවසුවා නම් කොහොමද ආයෙත් ඉරේට ගියේ? මං ආයෙත් ගිහිල්ලා හොඳින් මගේ සීට්ටු සල්ලි ඉල්ලුවා. ඉල්ලුවා මිනිහා මට ගැහුවා. මගේ අතේ බේටම වගේ මාළු පිහියට ගියා. පිහිය අතට ගත්තේ මට කොටන්න නැද්ද කී කී ආහා මට ගැහුවා. මට මොනවා වුණත් දන්නේ නැහැ. මං පිහිය අරන් කෙටුවා. අවුරුදු 10ක් හිරේට ගියා. ඒත් මං අවුරුදු 7න් එළියට ආවා. ඒ එනකොට මගේ තාත්තා මැරිලා. අම්මා නංගි නැන්ද කෙනෙක් ළඟ නවත්තලා රට ගිහිල්ලා. කොහොමද දේව බන්ටි උනේ? හලෝ. නාලිකාව කොහෙද ඉන්නේ? මම මේ ඔයාලා ගෙදර වෙලා ඉන්නේ. ආ. ඔයා ඉන්න. මං එනවා දැන්. මන්ට එන්න. ඕකේ. ජානක ගෙදර ඇවිත්. මේ ටික විතරක් අහලා යන්න. මං හිරේ එනකොට චණ්ඩිය කිටියා බණ්ඩ කියලා. හිරේ එන හැමෝම යාට ආවදේවක කරන්න ඕන. මාත් මුල් දවසල කළා. දවසක් මම මගේ මාළු කැලේ මිනිහට දුන්නේ නැහැ කියලා මිනිහා මට හොඳටම ගැහුවා. ඊට පස්සේ මාත් මිනිහට ගැහුවා. මිනිහා නහයෙන් කටින් ලේ පෙරාගෙන බිම වැටුණා. එතන ඉඳන් ඒ හිරගෙදර හිටපු චණ්ඩියා මමයි. මං බණ්ඩියට ගහපු නිසා එදා ඉඳන් මං බණ්ඩිය වුණා. මට තව දේවල් අහගන්න තියෙනවා. අපි වෙන දවසක හම්බ වෙමු. මං යන්න. මිස්ටර් හේරත් මේ ටෙලිනාට්‍ය කරුවා මේ ලාභ තියනවා කියලා අම්මා අප්පා කිර තියලා ගෙදර ඉන්න නෝනටවත් කියන්න එපා. එහෙම වුණාම තේ හදන එකා ඉඳලා ඩිරෙක්ටර් දක්වා වැඩි ගණන් ඉල්ලනවා. හැබැයි මම එහෙම නැහැ. මම හැමෝගෙම ගන්න ඩිරෙක්ටර් ෆී එක තමයි ගන්න. එතකොට මිස්ටර් ගීතදේව මම දැන් වියදම් කරන මුදලට කොහොමද ලාභ ලැබෙන්නේ? ආ අපි බජට් එකක් හැදුවා. ඉන්නකෝ. ඕක හැටියට එක කොටසකට වීදම් වෙන්නේ 110,000යි. අපි කොටස විකුණන්නේ 102,000කට. එතකොට අපිට 90,000ක් ලාභ තියෙනවා. ෂා. හොඳ බිස්නස් එකක් නේ. ඕක ගැන හැමෝම දන්නේ නැහැ මිස්ටර් හේරත්. කතාව මොකද්ද? කතාව මේකයි. මායින් ගම්මානක ඉන්නවා රංගෙතන කියලා දිව්‍ය කාන්තාව. එයාට ඉන්නේ එක පුතයි. ඒ පුතා උතුරු යුද්ධයට යනවා. ඒ යුද්ධෙට ගිහිල්ලා පුතා යුද්ධෙ දිල්ල එනකන් අම්මා ජීවත් වෙන දරන උත්සාහය තමයි මේ කතාවට පාදක වෙන්නේ. එතකොට අපි ඔය ගෑනු කෙනාට ගන්නෙ. එයාට ගන්නේ මේ අපේ අහිරාංගනේ අහිරාංගනේ. ඉතින් මම මිසිස් අයිරාව ටෙලිනාට්‍ය වල දැකලා නැහනේ. ඇයි මහත්තයෝ මේ ගොම අතුරපු පම්පැදුර සුනාමියට තිතක් නේ? මම ඔය ටෙලිනාට්‍ය දැකලා නැහැ. නෑ නෑ. ඒ සේරම එන්න තියෙන ටෙලිනාට්‍ය. මිස්ටර් හේරත්ට කියන්න මගේ ඩිරෙක්ටර් ජීවිතේදී මම දැකලා නැහැ අයිරාංගනී වගේ ටැලන්ටඩ් තියෙන මිනිහක්. ඔව් සර්. ආ.
හරි වැඩේ නේ රංග. මට මේ පොඩි බඩු දෙයක් අමතකුණානේ. මොනවද? යමුකෝ. රැට මොනවද හදන්නේ නැන්නේ? හරිප්පු යලා මස් හදනවා. මේ ගේ ඉස්සරහා බෝඩ් එකක් දාලා තියෙනවානේ මෙම නිවස විකිණීමට අත කියලා. මිනිස්සු ආවද බලන්න? ඔව්. 130ක් වැඩිලු. මං කිව්වා අයියෙන් වෙලා ගෙන්න කියලා. මාත් කිව්වල් කීපයක් බැලුවා. මේ ගේ ගොල්ලා අම්මයි කොටස දීලා අපේ සල්ලි වලින් අපි ගියක් ගමු. ඊට පස්සේ නංගි බන්දලා දීලා ඇමතිතුමාට කියලා මං අවුරුදු කීපයක් රට යනවා. නාලිකාවක් මොනවද කිව්වේද? නාලිකාවක් දිවලට මම උත්තර දුන්නා. මේ ඒක නෙවෙයි. එයා කොහොමද දන්නේ මගේ නම දේවින්ද කියලා? අක්කා මගෙන් ඇහුවා. මං කිව්වා. ඒක තමයි. ආ බැලුවා. එයා කොහොමද මගේ නම දන්නේ කියලා? අයියේ අද පියසිරි මෙහා ආවා. මං කියේ මිනිහට අම්මයි තාත්තයි එක්කෙන්න කියලා. අමාරුවෙන් අම්මව කැමති කර ගත්තලු. ආ පියසිරිට කැමති නම් කේන්දරත් ගැලපෙනවා නම් ඔය දින කසාද බඳින්න. හැබැයි බැන්දට පස්සේ පියසිරිලගේ අම්මව ගෙදර නවත්ත ගන්න හදන්න එපා. මොකද මං ඒක ගන්නේ ඔයාගේ නමට. බලමු. බලන්න දෙයක් නැහැ. නැත්තම් කේන්ති කියම මගේ දේවල් ලව්ස් හවුස් ඔයාට එනුම්පත් කියයි.